Hi guys. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ GitHub Gists ගැන. මේ GitHub වල තියෙන Gists කියන feature එක ගැන. අපි බලමු මොකද්ද මේ Gist එකක් කියන්නේ. අපි normal විදිහට අපේ GitHub එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලගේ profile image එක මෙතන drop down එක click කරාම ඔයාලට පේනවා මෙතන තියෙනවා UGIS කියලා link එකක්. හරි. මෙන්න මේක click කරොත් මම මේ click කරලා දෙන්නම්. ඔයාලට පේනවා මෙන්න මේ විදිය gist.github.com කියලා URL එකට යනවා. මේක github.com මේක gist.github.com කියලා URL එකට යනවා. මේකෙදි වෙන්නේ guys මම කියන්නම් මට මේ gist එකක් කියන්නේ simply නිකන් අපිට පුළුවන් අපේ ඕනම කෝඩ් එකක් අපිට පුළුවන් post කරලා තියාගන්න. නැත්නම් හිතන්න අපිට මේකේ ගොඩක් මේ විදිහේ note එකක් වගේ අපි හදාගන්නවා. ඒ කියන්නේ හිතන්න අපිට පුළුවන් අපි වැඩ කරන කෝඩ් එකක් අපිට ඒක විතර ඕන වෙනවා නම් අපිට ඒක කියන්නේ කාලයක් අපි ඒක දෙයක් යූස් කරන්නේ නැතුව ඉන්නකොට අපිට කෝඩින් වගේ දේවල් අමතක ගොඩක් වෙනවා. හරිද? එතකොට අපිට පුළුවන් අපිට ඒ knowledge එක refresh කරගන්න මෙන්න මේ වගේ note එකක් වගේ දෙයක් මෙන්න මේ විදිහට කෝඩ් එකක් අපි හදාගෙන තියාගත්තොත් අපිට පුළුවන් ආපහු ඒක අමතක වෙන වෙලාවට මතක නැති වෙලාවට ඒක ගියා ඒක බැලුවා ඊට පස්සේ අපිට පුළුවන් මේ අමතක දේවල් මතක් කරගන්න. හරි. එතකොට සාමාන්‍ය list එකකින් කරන්න ඔය වගේ දෙයක්. ඒ කියන්නේ අපිට පුළුවන් අපිට මොකක් හරි useful code එකක් තියෙනවා නම් ඒක Python code එකක් වෙන්න පුළුවන්, JavaScript එකක් වෙන්න පුළුවන්, ඕනම language එකක්. නැත්නම් normal text එකක් වෙන්නත් පුළුවන්. හරිද? ඔය language එක මොකක්ද කියන එක අදාළ නැහැ. ඕනම දෙයක් අපිට store කරලා තියාගන්න ඕන නම් අපිට පුළුවන් මේ GitHub Gists වල ඒක අපිට කැමති විදිහට මේ විදිහට arrange කරලා තියාගන්න. හරිද? මම ඔයාලට මේ codes post කරලා ඔයාලට link එක දාලා තින්නේ මේ Gist වල මෙන්න මේ code එක තමයි මම ඔයාලට refer කරන්න description එකේ දාලා තින්නේ. එතකොට මම මේකත් හදලා තියෙන්නේ මෙන්න මේ Gist වල තමයි. හරි. එතකොට අපිට පුළුවන් කැමති language එකකින් නැත්නම් normal text විදියට හරි මේ විදියට අපිට කැමති note එකක් හරි අපේ ඇත්තම වැඩ කරන code එකක් හරි නැත්නම් අපිට අමතක වෙන මොකක් හරි දෙයක් මතක හිතෙන විදියට ඒ කියන්නේ බැලුවම තේරෙන විදියට note එකක් විදිහට හදාගන්න හරි ඕනම දෙයකට මේ Gist කියන එක use කරන්න පුළුවන්. හරිද? මම පෙන්නනවා ඔයාලට කොහොමද හදාගන්න කියලා මේක. මම අපෝ වෙනනම් අපි normal අපි GitHub එකට යනවා. GitHub එකට ගිහිල්ලා මෙතනින් UGIS කියන එක create කරන්න. click කරන්න. දැන් මම මෙතන මේක already මම මේ notes හදාගෙන තියෙන නිසා මේ මෙතන පෙන්නන්නේ. දැන් ඔයාලා අලුතෙන් හදනවා ඔයාලට මෙතන මුකුත් පෙන්නන්නේ නැහැ. හරි. ඊට පස්සේ එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන plus icon එක click කරන්න. එතකොට ඔයාලට එනවා මෙතන list එකක් හදන්න create කරන content. හරි. එතකොට ඔයාලට තියෙන්නේ මෙතන ඔයාලට description එක දෙන්න පුළුවන් ඕනනම් ඔයාලා මොකද මේ හදන list එක කියලා ඒක description එක දෙන්න පුළුවන්. මම දැන්ට මේක මොකුත් දෙන්නේ නැහැ. මෙතන දෙන්න පුළුවන් ඔයාලට list එකට දෙන්න කැමති නම. ඒ වගේම ඒකට extension එකක් තියෙනවා නම් extension එකක් දෙන්න පුළුවන්. හරි. ඒ කියන්නේ දැන් මම හදන්නේ JavaScript file එකක්. මම මෙතනට test.js කියලා දෙනවා. ඊට පස්සේ මම දෙනවා JavaScript command එක. හරි මම දෙන්නම්. ඊට පස්සේ ඔන්න මේම එක ෆයිල් එක. හරි මට ඕන තව මේකේ ටික ඇඩ් කරන්න පුළුවන්. හරි. ඊට මම දැන් මේක විතරක් ඇඩ් කරනවා. ඊට පස්සේ ඔන්න මට පුළුවන් මේකටම තව ෆයිල් එකක් ඇඩ් කරන්න. හරි මම මේකට දෙනවා test2. මම මේකට දෙනවා txt. මේක ඇවිල්ලා normal txt ෆයිල්. මම මේක දෙනවා hello world. හරි මට ඕන නම් තව දෙන්න පුළුවන් මම මේ txt එකේ දැන් මම මේක ලයින් එකක් දුන්නාට ඔයාලට කැමති තරම් note එකක් හදාගන්න නම් ඔයාලට ඕනම දෙයක් ලියන්න පුළුවන්. හරි. JavaScript file එකක් හදනවා. ඔයාලට JavaScript වල ඔයාලට ඕන වෙන ඕනම code එකක් දාන්න. දැන් මම තව එකක් හදනවා. මම දානවා test3.py එක. මම හදනවා Python file එක. හරිද? මම දානවා මේකට print ඊට පස්සේ මම දෙනවා
hello ඊට පස්සේ ඔන්න මම දැන් Python file එකකුත් හරිද ඔන්න දැන් මම files තුනක් හදාගෙන තියෙන්නේ test.js කියලා එකකුයි test2.txt කියලා එකකුයි test3.python කියලා py කියලා files තුනකුයි හරි ඊට පස්සේ මට මේක ඕනනම් පුළුවන් secret list එකක් විදිහට හරි public list එකක් විදිහට හරි save කරන්න secret list එකක් විදිහට save කරොත් හරියට අපේ මේ secret private repository එකක් වගේ තමයි අනිත් කට්ටියට මේක access කරන්න බෑ මේක ඇතුලේ තියෙන code එක බලන්න බෑ ඒ වගේම public list එකක් විදිහට save කරොත් ඕන කෙනෙක්ට ඔයාගේ මේ list එක refer කරලා ඒක ඇතුලේ තියෙන code එක බලන්න පුළුවන් හරිද මම දැන් මේක public list එකක් විදිහට create කරනවා හරි ඔන්න මම දැන් create කරා ඊට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මගේ files තුන හරිද මම මගේ account එකේ මේ හදාගත්ත test ඒ කියන්නේ අන්තිමටම මේ මුලින්ම හදාගත්ත එකේ නම තමයි වැටෙන්නේ මුලින්ම හදාගත්ත ෆයිල් එකේ නම තමයි වැටෙන්නේ ඒක test.js කියලා තියෙනවා ඒකෙදි මම දාගත්ත කෝඩ් එක තියෙනවා ඊළඟට txt එකේදී මම දාගත්ත කෝඩ් එක තියෙනවා ඊළඟට test.py එකේදී මම දාගත්ත කෝඩ් එක තියෙනවා හරිද ඕනනම් මට මෙතන කමෙන්ට් එකක් දෙන්න පුළුවන් ඒත් මේක මම හදපු ලිස්ට් එකක් නිසා මම කමෙන්ට් එකක් දීලා වැඩක් නැහැ. ඒ කියන්නේ මේ ඔප්ෂන් එක තියෙන සාමාන්‍යයෙන් වෙන කෙනෙක් තමන්ගේ කෝඩ් එක රිෆර් කරනවා නැත්නම් හිතන්න මම වෙන කට්ටියගේ ලිස්ට් එකක් රිෆර් කරනවා නම් ඒ කෝඩ් එකේ තියෙන එක අපි යූස් කරනවා නම් අපිට දෙන්න පුළුවන් මෙතන රිවිව් එකක් දෙන්න පුළුවන් good code හරි මොකක් හරි හරි ඔයාලට කැමති කමෙන්ට් එකක් දෙන්න හරි ඒක එකක් ඊට පස්සේ ඔයා මෙතන දැන් ඔයාගේ gist වල home එකට ගියොත් ඔයාලට මෙන්න ඔයා මෙතන අලුතෙන් හදපු gist file තුනෙන් මුලින්ම හදපු file එකේ නම තමයි මෙතන දෙන්නේ. හරිද? ඒක ඇතුළට ගියාම ඒක යටතේ තියෙන ඔක්කොම ටික පේනවා. හරිද? එතකොට මේ තියෙන්නේ මම හදාගත්ත list එක. හරිද? ඊට පස්සේ මට පුළුවන් මෙතනින් all gist කියන එකට ගිහිල්ලා අපේ ඒ කියන්නේ වෙන කට්ටිය public හදපු gist මට පුළුවන් බලන්න. හරිද? මේ වෙන කට්ටියගේ ඒවා මට බලන්න පුළුවන්. ඊට පස්සේ මට ඕන නම් මේක ඇතුළට යන්න. දැන් මම හිතුවේ මට මේක ඇතුළට යන්න ඕනේ. මම එතකොට මේක ක්ලික් කරනවා. මට පුළුවන් මේක ඇතුළට ගිහලා එයා හදපු gist එක බලන්න. හරිද? මට මේ කෝඩ් එක උනා ගන්න. ඊට පස්සේ මට ඕන නම් පුළුවන් GitHub වල වගේම මට ඕන නම් පුළුවන් මේක fork කරගන්න. එතකොට මේ gist එක මගේ gist වලට මගේ account එකේ gist වලට copy එකක් එනවා. ඊළඟට sorry ඒක නෙමෙයි ඊට පස්සේ මම මෙතනින් ආපහු UGS කියන එකට යන්න. එතකොට මගේ list ටිකට යන්න පුළුවන්. ඊට පස්සේ ඒකෙන් මම ඔයාලට prefer කරන්න හදපු මේ GitHub කියන list එකට යන්න. හරිද? ඊට පස්සේ දැන් තව options ටිකක් තියෙනවා. මම ඒක කියලා දෙන්නම්. හරිද? මෙතන ඔයාලට වෙනවා මේ drop down එකක් තියෙනවා. මේක දැන් select කරලා තියෙන embed කියන එක. හරිද? මෙතන තව options ටිකක් තියෙනවා. share, clone ඊළඟට SSH. හරිද? මෙතන මේකින් එක දෙනකොට මෙතන link එක වෙනස් වෙනවා. හරිද? share කරනකොට දැන් link එක වෙනස් වුණා. clone දුන්නාම link එක වෙනස් වුණා. SSH දුන්නාම link එක වෙනස් වුණා. හරි. මම දෙවෙනි එකකින් නම් කතා කරන්න. පළවෙනි එකට ඊට පස්සේ එන්න. share කියන එකෙන් අපිට simply පුළුවන් අපිට මේක shareable link එකක් විදිහට අරගෙන මේක copy කරලා අපිට කැමති යාළුවෙක්ට හරි අපිට දෙන්න ඕන කෙනෙක්ට දෙන්න පුළුවන්. හරිද? එතකොට ඒක දුන්නාම අපේ මේ gist එකට තමයි එන්නේ. හරිද? ඒක එකක්. ඊළඟට අපිට පුළුවන් මෙතනින් clone කරගන්න. අපිට පුළුවන් අපේ GitHub වලදී අපි clone කරපු විදිහටම මේක මේ URL එක අරගෙන අපිට පුළුවන් මම මෙතනින් cmd ගන්න. ඊට පස්සේ මම clone කියලා දීලා මම copy කරගත්ත clone URL එක paste කරන්න. එතකොට ඔයාලට පේනවා මේක මේ course ටික මට download වෙනවා. හරිද? ඒක එකක්. ඊට පස්සේ මට පුළුවන් මේක embed කරගන්න. හරිද? තව එකක් තියෙනවා SSH. ඔයාලා SSH use කරනවා නම් ඔයාලට SSH URL එකක් විදිහට මේක අරගෙන
SSH කරගන්න පුළුවන්. ඒක තව ෆීචර් එකක්. අනිත් එක තමයි embed. embed කියන එක ඔයාලට පුළුවන් මේක ඔයාලගේ HTML ෆයිල් එකකට හරි නැත්නම් හිතන්න ඔයාලා බ්ලොග් එකක් ලියනවා කියලා ඔයාලා බ්ලොග් එකකට හරි මේක ඇටච් කරගන්න පුළුවන් මේ කෝඩ් එක. ඒක කරගන්න ඔයාලා embed කියන එකට ගිහිල්ලා මේ link එක copy කරගන්න. ඒක ඇවිල්ලා JavaScript link එක. ඊට පස්සේ ඔයාලා normal index file එකට හරි ඔයාලගේ blog එක ලියන තැනට හරි යන්න. ඊට පස්සේ script එක copy කරගත්ත එක paste කරගන්න. ඊට පස්සේ මම දැන් මේක open කරගත්තොත් live server එකකින් ඔයාලට පේනවා අර අපි මෙන්න මේ list එකේ තියෙන code එක අපිට පුළුවන් මේ විදිහට අපේ web එකට implement කරගන්න. හරිද? මේක පුළුවන් embed කරගන්න. හරිද? මම දැන් ඕනනම් පුළුවන් මෙතනින් action එකක් දෙන්න. action එකක් දෙන්න. git ඔයාලට පේනවා දැන් මම action එක තියෙනවා. ඊට පස්සේ මේ විදිහට මගේ ඒ කෝඩ් එක තියෙනවා. හරිද? ඊට පස්සේ මෙතනින් වැටෙනවා GitHub with GitHub කියලා. හරිද? මේ විදිහට ඔයාලට කැමති තැනකට embed කරගන්න පුළුවන්. මේ විදිහට index file එකකටම වෙන්න ඕනේ. ඒ කියන්නේ HTML file එකකට වෙන්න ඕනේ. ඔයාලා blog එක ලියනවා නම් ඒ blog එකට ඔයාලට පුළුවන් embed කරගන්න. ඒ විදිහට ඕන තැනකට ඔයාලට embed කරගන්න පුළුවන්. ඒක එක feature එකක්. ඊළඟට මම කිව්වා වගේ share කරන්න පුළුවන්. clone කරගන්න පුළුවන්. ඊළඟට SSH කරගන්න පුළුවන්. හරිද? හරි guys. එතකොට ඔය විදිහට තමයි අපි GitHub gist වල අපි gist එකක් හදාගන්නේ. ඊළඟට මම කිව්වා වගේ අපිට මේක public හදාගන්න පුළුවන්. ඒ වගේම private හදාගන්න පුළුවන්. public හදන ඒවා අපිට අපේ ඒවා අනිත් අයට පෙන්වනවා වගේම අනිත් අයගේ ඒවා අපිටත් පෙන්වනවා. මෙන්න මේ විදිහේ all gist වලට ගියොත් ඊට පස්සේ අපිට ඒ අනිත් කෙනෙක්ගේ එකක් access කරන්න ඕන නම් අපිට ඒක fork කරගෙන අපේ gist account එකට copy එකක් අරගෙන GitHub වලදී වගේම අපිට copy එකක් අරගෙන අපිට පුළුවන් ඒකට ඕන නම් edits කරලා push pull කරන්න. හරි guys, ඔය ටික තමයි gist ගැන කතා කරන්න තියෙන්නේ. මම හිතනවා මේක නම් simple දෙයක්. ඒ කියන්නේ ලොකු දෙයක් නෙමෙයි. කියන්නේ මම හිතනවා ඔයාලට මේක තේරෙන්නද කියලා. අනිත් දේ තමයි guys මේ වීඩියෝ එක තමයි මේ Git and GitHub series එකේ අන්තිම වීඩියෝ එක. මම හිතනවා ඔයාලට මේ series එකෙන් Git කියන්නේ මොකද්ද, GitHub කියන්නේ මොකද්ද, ඒකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා තේරෙන්නද කියලා. මේ series එක හොඳයි නම් ඔයාලා අපිව subscribe කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ වීඩියෝස් අරන් එනවා. ගොඩක් දුරට ඉස්සරහට HTML series එකක් අරන් එයි. තාම හරියට මේක confirm නැහැ. අපි බලමු. ඉස්සරහටත් මේ වගේ series එකක් අරන් එන්න guys. හරි එහෙනම්. Thank you.